හෙලෝ, අද කතා කරන්නේ පරණ මොඩල් එකේ ෆ්ලයි වීල් එකේ මෙන්න මේ ටීත් දෙක රීප්ලේස් කරගන්නේ කොහොමද කියන එක තමයි. හරි ලේසි. මෙන්න මෙතන තියෙන මේ ලොක් එක මේ පැත්තේ. මේ ලොක් එක ගලව ගන්න. ලොක් එක ගලවගෙන ලොක් එක ගලවලා ගන්න මෙන්න මෙහෙම අතට. ඒ ලොක් එක ගත්තට පස්සේ මෙයාට පොඩි තට්ටුවක් දාන්න මෙහා යනවා. මෙන්න මෙයාව මෙහෙම එළියට ගන්න පුළුවන්. හරිනේ. ඒ දෙන්න එළියට ගත්තා. ඊට පස්සේ අපි අලුතෙන් දාන ඒ ටීත් දෙකේ මෙන්න මේක මෙහෙ පැත්තට ගත්තම මෙන්න මේ තියෙන විදිහට මේ උස පැත්ත තියෙනවනේ. ඒ උස පැත්ත මෙයාගේ මේ ටීත් එක මෙන්න මේ විදිහට දාගන්න. දාගෙන මේ විදිහට කරකව ගන්න. කරකවලා අල්ලගන්න. අල්ලගෙන මෙන්න මෙතනට තියලා තද කරන්න. අර තව්වට තියලා තද කරන්න. හරි. තද කරලා ඉවරලා මෙන්න මේ අලුත් ලොක් එක තියෙන්නේ. මෙන්න මේ ලොක් එක අරගෙන මේ පැත්තෙන් මෙහෙම තියලා ඔන්න ඔහොම තද කරගන්න. ඒ කියන්නේ ඊසි කේස් එකක් තියෙනවා. පොඩි වැඩක්. මම පෙන්නන්නම්. මෙන්න මේ ලොක් එකේ මේ ටීත් එකේ මෙන්න මේ ටීත් එකේ මෙන්න මෙතන තමයි අපි ඇතුළ පැත්තේ ලොක් එක දාන්නේ. මේක තියලා තද කරන එක කරන්නේ. Thank you.